ඉරු රූසලට අද මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. වටනා රූ රහසක් අරගෙන තමයි මම ආවේ. ඒ රූ රහස මොකක්ද කියලා අපි කරලම් බලමු. බෙල්ලේ කළුව අපි කාටත් තියෙන පොදු ප්‍රශ්නයක්. මේ තියෙන්නේ මම ස්ක්‍රබ් එක හදාගන්න යන ද්‍රව්‍ය. ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකත් බලන්න වැඩි විස්තර සඳහා. මේ තියෙන්නේ වල්මදිටිය, කොකුම්පොතු, කුංකුම, සුදු හඳුන් කුඩු, මීපැණි සහ ජලය, පෙනිවල් කුඩු. අබ් එක සාදා ගනිමු. මම හැම එකෙන්ම තේ හැඳ ගානි ගන්නවා. මම වෙනිවල් කුඩු වලින් දැන් තේ හැඳක් වාචනෙට දාගන්න යන්නේ. මම වැල් මද්දිටි වලිනුත් තේ හැඳක් වාචනෙට දාගන්නවා. ඊට පස්සේ මම සුදු හඳුන් වලිනුත් තේ හැඳක ප්‍රමාණයක් මෙන් භාජනයට දාගන්නවා. ඊට පස්සේ මම කුංකුම වලිනුත් තේ හැඳක ප්‍රමාණයක් දාගන්නවා. ඊට පස්සේ ඉතුරුලා තියෙන කොකුම්පොතු කුඩු ඒකිනුත් මම තේ හැඳක ප්‍රමාණයක් වාචනයට දාගන්නවා. හරි. දැන් තියෙන්නේ මීපැණි වලින් තේ හැඳක් දමා ගන්නයි. මම දැන් මීපැණි වලිනුත් තේ හැඳක ප්‍රමාණයක් වාචනයට දාගත්තා. දැන් මම හොඳින් වතුර දමන්න පෙර කවලම් කරගන්නවා. ඉන්පස්සේ අවශ්‍ය ප්‍රමාණයට වතුර දමමින් හොඳින් කවලම් කරනවා. හොඳට කලවම් කරගත්තට පස්සේ තවත් අවශ්‍ය නම් වතුර ටිකක් දාලා අපි මේක හදන්නේ ටිකක් දියර ගතියකට හොඳට මුගු ගතියට නෙවෙයි. එහෙනම් තවත් ටිකක් ජලය දමලා අපි ස්ක්‍රබ් එක හදාගමු. තව ටිකක් ජලය දාලා දැන් මේ පේස්ට් එක හොඳට හදා ගන්නවා. දැන් නම් පේස්ට් එක හොඳ අවශ්‍ය පදමට ඇවිල්ලා තියෙන්නේ. අවශ්‍ය පදමට ආවට පස්සේ වතුර දැම්ම නවත්තලා ඕගොල්ලන් පාවිච්චි කරන්න ගන්න. දැන් මම පැක් එක මගේ බෙල්ලේ ආලේප කරන්න යන්නේ. මේ වගේ පින්සලක් තියෙනවා නම් වඩා හොඳයි. පින්සලක් නැත්තම් අතෙන් හරි පුළුන් කැලකින් හරි ඔයගලන්ට කරන්න පුළුවන්. උඩු අතට තමන්ගේ බෙල්ලේ සෑම ප්‍රදේශයකම ආලේප කරන්න. මම මේ ආලේප කරන ආකාරය බලන් ඉඳලා හොඳින් ආලේප කරන්න. හොඳින් වේලුණාට පස්සේ ජලය ස්වල්ප ප්‍රමාණයක් අපි අත් දෙකේ ගා ගනිමින් හොඳින් උඩු අතට ස්ක්‍රබ් කරන්න. මුළු බෙල්ල ප්‍රදේශයේම උඩු අතට මම මේ කරන ආකාරයට ස්ක්‍රබ් කරන්න. මොකද බෙල්ල ප්‍රදේශය ඇදීමකට ලක් වුණොත් අපේ වයස් ගතිය වැඩිපුර පේන්න පුළුවන්. මම ස්ක්‍රබ් කරලා ඉවරයි. ස්ක්‍රබ් කරලා හොදගත්තට පස්සේ මම දැන් යන්නේ අයිස් කියුබ් එකකින් මසාජ් එකක් කරන්න. මේකත් මම උඩු අතට තමයි මසාජ් එක කරන්නේ. බෙල්ල ප්‍රදේශය. එතකොට මේක ටෝන වීමකුත් සිදු වෙනවා ස්ක්‍රබ් එකෙන් පස්සේ. ඒ වගේම හැම තරුණ බවටත් පත් වෙනවා. අපේ වයස බෙල්ල ප්‍රදේශයෙන් හොඳින් කියන්න පුළුවන්. ඒ හින්දා මුහුණ වගේම බෙල්ල ප්‍රදේශයත් තරුණ බව රැක ගන්න ඔයගොල්ලෝ උත්සාහ ගන්න. අයිස් කියුබ් මසාජ් එකෙන් පස්සේ බෙල්ල පිසදගෙන ඔබ කැමති ඕනම මොයිස්චරයිසර් එකකින් ක්‍රීම් ආලේප කරලා බෙල්ල මසාජ් ගන්න. මෙතනදී උඩු අතට තමයි ක්‍රීම් ආලේප කරලා මසාජ් එකක් සිදු කරන්නේ. මම මෙතනදී ඔයිල් ෆ්‍රී මොයිස්චරයිසර් එකක් තමයි භාවිතා කරේ. ඔයගලන්ට කැමති විදිහට කැමති මොයිස්චරයිසර් එකක් භාවිතා කරන්න පුළුවන්. නමුත් ගොඩාක්ම තෙල් සහිතය භාවිතා කරන්න එපා. මොකද කුණු දූවිලි ඇලෙන්න පුළුවන් නිසා.
දැන් මසාජ් එක මම සිද්ධ කරලා ඉවරයි. ස්ක්‍රබ් කරලා අයිස් කේප් වලින් ටෝන කරාට පස්සේ මම ඔයිල් ෆ්‍රී මොයිස්චරයිසර් එකකින් මසාජ් කරා. ඉතින් මං කරපු ආකාරයටම ස්ක්‍රබ් එක කරලා ටෝනත් කරලා මොයිස්චරයිසර් කරොත් ඕගොල්ලන්ට පුළුවන් අවපහ ගැන්වීම වෙල්ලෙන් නැති කරගන්න. මාසෙකට සැරයක් මේ විදිහට ට්‍රීට්මන්ට් එක කරොත් හැකි ඉක්මනින්ම ඔයාලට පුළුවන් වෙල්ලේ තියෙන අවපහ ගැන්වීම නැති කරලා ලස්සන සුන්දර වෙල්ලකට හිමිකම් කියන්න. එහෙනම් නැවත වරක් අපි ඉරුරුසලින් හමුවෙමු මේ වගේම ලස්සන අදහසකින්. ස්තුතියි.